සාදරයෙන් පිළිගන්නවා ඔයාලා මගේ ටෙක් සීරීස් එකේ තවත් වීඩියෝ එකකට. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ඔයාලට ගේම්ස් ප්ලේ කරද්දී නිතරම එන DLL ෆයිල් මිසින් කියන එරර්ස් જાතිය ෆික්ස් කරගන්නේ කොහොමද කියලා. ලෝකෙ ගොඩක් දෙනෙක් දැන් කම්පියුටර්ස් ලැප්ටොප් පාවිච්චි කරන්න පෙළඹිලා ඉන්නවා. ඉතින් ඒ පාවිච්චි කරන කට්ටිය අතරේ අලුතෙන් කම්පියුටර් එකක් ගත්තා හෝ පාවිච්චි කරන කෙනෙක්ව අනිවාර්යෙන් නැතුවම බැරි දෙයක් තමයි පුංචි හරි ගේම් එකක් ප්ලේ කරන එක. ඉතින් ඒ ප්ලේ කරද්දී දැන් අපි ගොඩක් වෙලාවට ඔරිජිනල් ගේම්ස් ලංකාවේ නම් බයි කරලා ගහනවා ගොඩක් අඩුයි. ඉතින් එතකොට අපිට සිද්ධ වෙනවා CD කඩේකට ගිහිල්ලා ක්‍රැක් ගේම් එකක් දුන්නා දී ගන්න. ඉතින් ඒ වගේ වෙලාවකදී ගොඩක් කට්ටියට වෙන ප්‍රශ්නයක් තමයි ගේම් එක ඉන්ස්ටෝල් කරලා ඔක්කොම කරලා ඉවරනාට පස්සේ ප්ලේ කරන්න යද්දී සමහර එරර්ස් DLL එරර්ස් කියලා જાතියක් අපිට හම්බෙන එක. ඉතින් මේ වගේ මෙන්න මේ වගේ DLL එරර්ස් එන්න පුළුවන්. මේ වගේ DLL එරර්ස් එන්න පුළුවන්. ඒ වගේ ගොඩක් ಜಾති එක ಜಾති එරර්ස් එන්න පුළුවන්. ඉතින් ඒ එන එරර්ස් ෆික්ස් කරලා අපි කොහොමද හරියට ගේම් එක ප්ලේ කරන්න සෙටප් කරගන්න කියලා අපි අද බලමු. එහෙනම් අපි ඒක කොහොමද කරන්න කියලා බලන්න මගේ ඩෙස්ක්ටොප් එකට ජම්ප් ඉන් වෙමු. ඕකේ දැන් ඉතින් මගේ ඩෙස්ක්ටොප් එකට ජම්ප් ඉන් වෙලා ඉන්නේ. ඉතින් මේකට ක්‍රම දෙකක් අපි යූස් කරන්න පුළුවන් මේ වගේ DLL ෆයිල් එරර්ස් සෝල්ව් කරන්න. ඉතින් මුලින්ම ක්‍රමයේ විදිහට මම කියන්නේ මෙන්න මෙතන මම ගාව තියෙනවා softwares දෙකක්. ඉතින් මේකට එකක් තමයි Visual C+ කියන්නේ. අනිත් එක තමයි DirectX කියන software එක. ඉතින් මේකේ අපිට මේ software දෙක ඉස්සෙල්ලාම install කරගෙන බලන්න වෙනවා. ඒ software දෙකේ errors සමහර files ඉතින් මේකට අනිවාර්යෙන් ඕන වෙනවා games වල play වෙද්දී. ඉතින් ඒ දෙක මේ විදිහට අපිට පළවෙනි ක්‍රම විදිහට අපි මේක install කරලා බලමු. ඉතින් මම මේක කලින් install කරලා තියෙන්නේ. ඒත් ඔයගලන්ට පෙන්නන්න ඕන නිසා මම ආයෙත් install කරලා පෙන්නන්නම්. මේ විදිහට අපිට install කරගන්න පුළුවන්. ඉතින් මේකේ ඔයාලට Google කරලා search කරලා අපිට පුළුවන් මේ C+ කියන software setup එක හොයාගන්න. ඉතින් මේකේ මේ multi year version එකක් තියෙන්නේ 5ට. ඉතින් මේ සේරම වගේ ඔයාලට සම්පූර්ණ bulk software එකක් ගන්න පුළුවන් නම් හොඳයි. ඉතින් මේ software ඔයාලට ඕන නම් පහලින් email කරගෙන යන්න ඔයාලගේ email address එක. ඉතින් මම මේ software ඔයාලට email කරන්න. ඉතින් මෙන්න මේ විදිහට අපිට software එක install කරනවා බලා ගන්න පුළුවන්. අපි බලමු install ලා ඉවර වුණාට පස්සේ. රයිට් ඔන්න මේ විදිහට අපිට ඒ software එක install වෙනවා බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට තියෙන DirectX version එක install කරන්න. ඉතින් මේකේ versions සමහර එක versions තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් විදිහට Google search කරලා පුළුවන් නම් ඔයා latest version එක ගන්න බලන්න. මොකද අලුත් games වලට සමහර ඒ DirectX version support කරන්නේ නැති නිසා. ඉතින් හරි මම දැනට මේ මං ගාව තියෙන version එකක් පෙන්නන්නම්. DirectX 9.0 කියලා තියෙනවා. රයිට් අපි ඒක install කරලා බලමු. මේ විදිහට accept කරගෙන ඔයාලට මේක install කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපිට DirectX එකත් installation complete කරගත්ත හැකි. ඊට පස්සේ අපිට පුළුවන් game එක ඔයාලා open කරලා බලන්න error එකම ආයෙ එනවද කියලා. නැත්නම් අපිට පුළුවන් මේ විදිහට ඔයාලගේ එන error message එකේ file name එක මෙන්න මේ විදිහට අපිට file name DLL file එක මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ෆයිල් නේම් එක Google එකේ සර්ච් කරලා අපිට පුළුවන් ඒ මිසින් ෆයිල් එක ඩවුන්ලෝඩ් කරලා ගන්න. ඉතින් ඒ විදිහට අපි බලමු මෙන්න මේ තියෙන VC runtime 140 කියලා තියෙනවා මගේ error මේකේ message එකේ. ඉතින් අපි Google එකට ගිහිල්ලා සර්ච් කරලා බලමු. මෙන්න මේ ෆයිල් එක තමයි අපිට මිසින් වෙලා තියෙන්නේ. ඉතින් අපිට මේ විදිහට අපිට ක්ලික් කරගත්තාම අපිට links වගේක් තියෙනවා ගොඩක් download කරගන්න. ඉතින් මම මුල link එකට යන්න. මෙන්න මේ විදිහට VC runtime 140 හරියට 140-1.dll කියලා තියෙනවා. ඉතින් අපිට හරියට error message එක බලන්න ඒ දෙක tally වෙනවද කියලා. මොකද පොඩි වෙනස්කම් තියෙන files තියෙන නිසා. ඉතින් මේ දෙක හරි මේක ගැලපෙනවා. ඉතින් හරි අපිට පල්ලෙහාට ගියාම පුළුවන් ඒකේ versions update version ගොඩක් මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට latest version එක ඕන නිසා අපි මෙතනින් මෙන්න මේ ෆයිල් එක download කරගන්න.
ඉතින් මෙන්න මේ විදිහට අපිට ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඩවුන්ලෝඩ් වෙච්ච ෆයිල් එක ඩවුන්ලෝඩ්ස් වලට ගිහලා මෙන්න මෙතන තියෙනවා බලා ගන්න පුළුවන්. මම කලින් ඒ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් මම ඒක එක්ස්ට්‍රැක්ට් කරගෙන තියෙනවා. ඉතින් ඒක ඇතුළට ගියාම මෙන්න මේ ෆයිල් එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ මේ ෆයිල් එක අපිට control C use කරලා copy කරගෙන අපිට පුළුවන් අපේ Windows තියෙන partition එක local disk C එකට ගිහිල්ලා ඒකේ Windows folder එකේ පල්ලෙහාට ගියාම අපිට හම්බෙනවා Windows 32 සහ sys wow 64 කියලා. ඉතින් සමහර DLL files වල 64 version සහ 32 bit version දෙකක් විදිහට එන අවස්ථා තියෙනවා. ඉතින් 32 bit file එකක් නම් use download කරලා ඉතින් අපිට පුළුවන් මෙන්න මේ folder එකට ගිහිල්ලා ඒක control V යොදාගෙන paste කරගන්න. නැත්නම් ඔය 64 file එකක් නම් තියෙන්නේ අපිට පුළුවන් මේ sys wow 64 කියන folder එක ඇතුළට ගිහිල්ලා ඒ file එක paste කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් missing වෙච්ච file එක දැම්මට පස්සේ අපිට පුළුවන් ඔයාගේ play කරන්න ඕන game එක open කරලා බලන්න. මෙන්න මේ විදිහට. අපි open කරලා බලමු. මෙන්න මේ විදිහට ඉතින් ඒ errors ඔක්කොම ටික ඔයාලා හරියට ඒ file එක බලලා install කරලා software ටික install කරලා ඒ file එක දැම්මනම් මෙන්න මේ විදිහට ඔයාගේ game එක open වෙන්න ඕනේ. ඒත් ඔයා error එකම එනවා නම් පොඩ්ඩක් බලන්න ඒ file එකේ වෙනස් file එකක් missing ඉද ඒ වගේ දේවල් ටිකක් බලන්න. ඒ සමහර විට ඒ file එකේ error එක නැතුව වෙන file එකක error එකක් එන්නත් පුළුවන්. ඉතින් ඒ files ඔක්කොම ටික ඔයාලා හරියට කම්පියුටර් එකට දාගත්තට පස්සේ මේ ගේම් එක ඕපන් කරන්න පුළුවන්. එන්න ඒ විදිහට තමයි අපිට DLL file errors solve කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට තව පොඩි පුංචි ටිප් එකක් දෙන්නම්. ඔයාලා DirectX install කරා නම් ඔයාගේ latest මොන version එකද install වෙලා තියෙන්නේ කියලා බලා ගන්න ඕන නම් ඔයාලා යන්න desktop එකට ගිහිල්ලා right click කරන්න. right කරලා ඔයාලට graphic card එකක් තියෙනවනේ මේ විදිහේ media control panel එකක් ඇති. ඉතින් ඒක click කරගන්න. එහෙම click කරගත්තට පස්සේ අපිට media control panel එක එනවා. ඉතින් ඒකේ help tab එකට ගිහිල්ලා system information වලට යන්න. එහෙම ගියාට පස්සේ මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් operating system එකත් එක්ක DirectX runtime version එක. ඉතින් මගේ තියෙන්නේ 12 කියලා. ඉතින් ඒ 12 version එක මගේ machine එකේ දැනට install වෙලා තියෙන්නේ. එහෙම graphic card එකක් නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලගේ පල්ලෙහා task bar එකට ගිහිල්ලා right click කරලා task manager යන්න. task manager ගියාට පස්සේ ඔයාලට performance tab එකට ගියාට පස්සේ අපිට පුළුවන් බලා ගන්න ඔයාගේ graphic VGA card එක. ඉතින් මේ විදිහට ඔයාලගේ on board හරි VGA card එකක් තියෙනවා හරි මෙතන ඔයාලගේ graphic card එක පෙන්නනවා. ඉතින් ඒ එතනත් අපිට බලා ගන්න පුළුවන් DirectX version එක මේ මෙතන මොකද්ද තියෙන්නේ කියලා ඔයාලා මෙතන බලාගත්ත හැකි. ඉතින් ඒ විදිහට තමයි ඔයාලගේ version එක බලා ගන්න පුළුවන්. ඉතින් අප්ඩේට් කරනවා නම් ඔයාලා එතනින් බලලා version එක අප්ඩේට් කර ගන්න පුළුවන් DirectX. ඉතින් ඔන්න ඔය විදිහට තමයි DLL files අපි fix කරගෙන game එකක් හරියට play කරන්න කියලා. ඉතින් ඔයාලා දන්නවා ඒක දැන් කොහොමද කරන්න කියලා. ඉතින් මේකට මම කලින් පෙන්නපු software ටික මම ඔයාලට ඕනනම් මට කමෙන්ට් එකක් පහලින් දාන්න ඔයාලගේ email address එක. ඉතින් මම ඒ email address වලට ඔයාලා ඒ software ටික email කරන්න. අදට වීඩියෝ එකේ මේ ටික තමයි මට කියලා දෙන්න ඕන වුණේ. ඉතින් ඉදිරි දවසක මම ඔයාලට වීඩියෝ එකක් ගේන්නම් හරියට CD එකක් තියෙන game එකක් කොහොමද ඔයාලගේ PC එකට හරි laptop එකට හරි විදිහට install කරගන්න කියලා. ඉතින් රැඳිලා ඉන්න මාත් එක්ක ඉතින් subscribe කරන්න පල්ලෙහාන් bell button එකත් click කරන්න. ඉතින් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඉක්මනටම ගෙන්න ගන්න පුළුවන් මේ වගේ tech series interesting videos ඔයාලට ඉක්මනටම බලා ගන්න පුළුවන්. ඉතින් දන්න යාළුවෝ ඉන්නවා නම් ඔයාලගේ මේ වගේ tech වලට ආස ඉතින් ඒගොල්ලන්වත් දැනුවත් කරන්න මගේ වීඩියෝ එක share කරන්න. අමතක වීඩියෝ එක like එකකුත් දාගෙන යන්න. ඉතින් ඉක්මනටම වීඩියෝ මගේ උඩට support එකකුත් දෙන්න. right එහෙනම් මගේ social medias තියෙනවා Facebook, Instagram and TikTok. මගේ අලුත්ම server එකක් විදිහට DISCODE එකක් දැන් add වෙලා තියෙනවා. එහෙනම් මම අද සම්පූර්ණ තවත් වීඩියෝ එකකින් එන්න බලාපොරොත්තු වෙමින් ඔයාලට සුබ දවසක්. මම කුයිසි.